සෙනෙහස් මල් Masa, there is a girl. I really like her, bro. Damn, she's cute. I really want her. Mate avoni. I found the love for me. Ah, Yoshita, I like her. Bro, she's hot. She's damn hot. Menaga, වැඩේ හරි බං. What do you mean, eh? ඒකෙල්ල උඹට සෙට් වෙනවා. ඒ කොහමද? 2 ලක්ෂද වලේ. මට තේරුන්නේ ඒ වයින් උඹට වැඩක් නෑනේ. දෙන්න ආපහු මේ පැත්තට එනවා කියන්නේ එන වැඩේ හරියටම හරියනවා. අපි ගිහලා කතා කරමු. හරි යමු. නීරු ඔයාට බොයිස් දෙන්නව දන්නවද? නෑ අශෝ. ඇයි? එයාලා අපි ගැන හොර උනන්දුවක් නේ තියෙන්නේ. මීට කලින් මට ඔය බොයිස් දෙන්නගේ එකිනෙක පාරදී මීට්ටලා තියෙනවා. ඔයා මට කිව්වේවත් නැහැනේ. අයියෝ නෑ නෑ මීට්ටලා තියෙනවා කිව්වේ පාරදී කලර් ලයිට්ස් වලදී මගේ කාක ළඟටම ඇවිල්ලා නැවතුවා. තව දවසක් ඒ වගේම කාය කියනකොට මම දැකලා තියෙනවා. දැකලා තියෙනවා කියන්නේ එකක්. මීට් වෙනවා කියන්නේ තව එකක් අනේ. අයියෝ සෝරි ඒ වචනේ වැරදුනා. එතකොට ඒ දෙන්නගෙන් කවුද බෝයි? අර බ්ලැක් කලර් ෂර්ට් එක නැගින්නේ. එයා මචං දෙන්න අපි දෙන්න දිහා බලාගෙන ඉන්නේ. Sorry. දෙන්න අපි දෙන්න දිහා බලාගෙන ඉන්නේ. How do you know කොහොමද දන්නේ? මට 2 ලක්ෂ වලින් කියන්න පුළුවන්. ඔව්. මචං seriously මොකද්ද ඔය 2 ලක්ෂණ කියන්නේ මට තේරෙන්නේ නැහැ.
ඇමරිකාවේ ඒවා නෑ බං මෙහෙ විතරයි තියෙන්නේ. මේනක ඔබ කෙලිම ගිහින් කතා කරපන්. Okay. ඵලයන් ඉතින් ගිහින් කතා කරපන්. Excuse me. ඇයි? මට වගේ යාළුවත් එක්ක චුට්ටක් කතා කරන්න පුළුවන්ද? ඒ මොකටද? Just I want to talk with her, please. ඔයා කවුද? Sorry. මම මේනක. Hi. මේනක අපිට අපේ පාඩුවේ ඉන්න දීලා ප්ලීස් යනවද? මම මොකක් හරි වැරද්දක් කළාද? වරදක් නෙමෙයිද? Sorry. යෂෝ පොඩක් ඉන්නකෝ. ඔයාට මාත් එක්කද කතා කරන්න ඕනේ? ඔව්. හරි අපි කතා කරමු. මම අද දවසත් එක්ක මම ආව දවස් දෙකක් දැකලා තියෙනවා. ඉතින් No, I mean, එහෙම එක දිගට හම්බ වෙනවා කියන්නේ there is something special නේ. මේක වට තේරෙන්නේ නැද්ද? එහෙම එක දිගට දකින්න කවුලක් ඉතින්. නෑ මම කියන්නේ එහෙම අවුලක් තියනවා කියන එක නෙමෙයි, but there is something special. ඔයාට පිස්සුද? Sit. Thank you. Maybe. සමහර විට. Nonsense. නිරු අපි අමෝනේ යන්න. මොකද බං උනේ? They left. යන්න ගියා. අයියෝ. ඇමරිකාවේ ස්ටයිල් එකට ලංකාව කෙල්ලට අකල් කරන්න බෑ මල්ලි. You have to teach me. බඩ මට උගන්වන්න තිබ්බා. ඔබට කෙල්ලව සෙට් කරගන්න ඕනෙමද? I want her. මට ඒක ඕනේ. හරි යම. කොහෙද? අපි උන්ව ෆලෝ කරමු. ඉන්න තැන හොයමු. යම. Okay, let's go. ලලිත් මැරුණට පස්සේ රහස් ලලිත් එක්කම වැළලිලා යයි කියලා අපි හිතාගෙන හිටියට ලලිත් මැරලා මාස 3 යන්න කලින් රහස් සේරම උඩ මතුණා නේද එමෙ?